සිහිනයක අලුපෑ දියත පුරා කියන එක තමයි කොම නිරන්තරෙන් තමන් හිත දියා බලාගෙන හිත වඩන විදිය හිතාගෙන නොගිය යොතින් සහනින් ඉන්න අමාරුයි. සහනයක් හම්දුනට පවා එක දැනෙනවා. තරම කාම ලෝකයේ ස්වභාවය ග්‍රහණය කරන්න බලනවා. ඉතින් ඇත්තට කාම ලෝකෙන් අපිට වැරද්දක් කරනව නෙමෙයි. අපේ ඒ කියන්නේ අපි දක්ෂ නැති වුණාම ඉතින් හැමෙන් දක්ෂ කියන්නේ ඉතින් අර ප්‍රඥාවෙන් ශ්‍රද්ධාවෙන් සීයෙන් සමාධියෙන් දෙදම වීරියෙන් වීරිය ඔක්කොටම අවශ්‍යයි. ඊට පස්සේ පඤ්ඤාව තමන්ගේ වෙච්ච වැරද්ද අඳුර ගන්න එක. තමන්ට වැරදුන්නේ නැහැ කියලා හිතුවත් එතකොට මේක තමයි ලොකුම ප්‍රශ්නේ. දුක ඇති කරගෙන යන්න ඒ කියන්නේ දුකට එන හේතුව තමන් අඳුරගත්තේ නැත්තොත් තමන් කිලුටු වුණා කියන එක. ඉතින් එකයි මේ ලෝකයේ කාත් එක්කවත් කිසි දෙයක් එක්ක ගැටීමක් නැතුව සුවසේ පොඩ්ඩක් වුණත් වැඩි දුර යන්න දෙන්න නැතුව ඉක්මනටම හදාගෙන තමගේ මානසික සුවයට තැන දීලා ඉතින් අඩුගානේ ඔහොමත් ඉන්නකොට යම් කුසලයක ඉන්න පුරුදු වෙනවා. ඉතින් කුසලයක ඉන්න ගමන් තමයි ඉහළම කුසලය කරගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ ඉහළම කුසලය තමයි මේ පංචින්ද්‍රයන්ගෙන් ඉන්ෆ්ලුවන්ස් එකක් නැතුව ඉන්න අවස්ථාවකදී තමන්ට හොඳට හිත තුළ හිත ඇතුළින් බුදුරජාන් වහන්සේගේ ප්‍රධාන බුදු බණ පොඩ්ඩක් ලාවට හිතට ස්පර්ශය කරගන්න පුළුවන් වුණොත් අතරින්ද හිතාගෙන අතරින පැත්තට බර වෙලා මේ ධර්මය අල්ලන් ඉන්න බදාගෙන ඉන්න කෙනෙකුට එකක් නෙමෙයි. මේම සැහැල්ලු වෙන්න අතරින්ද ඒ සනීපේ හොයන කෙනෙකුට ඔව් ඒක ලොකු සනීපයක් ඇත්තටම. ඉතින් අපි දැන් බාහිරෙන් අතහැරියත් අපි ඇතුළෙන් ඒ කියන්නේ මං කිව්වේ අර හිත ඇතුළෙන් ධර්මය කල්පනා වෙන තරමට අර ඇස්කන් නාසය දිව ශරීරය කියන දේවල් වලින් අරමුණු ගැටෙන එක අඩු වෙලා නොතිබුණොත් ඒක සිද්ධ වෙන්නේ නැහැ. මේ ඇස්කන් නාසය දිව ශරීරය ඇත්තට මේවල දේවල් රෙජිස්ටර් වුණ නැත්නම් අපි වැඩිය පිටිපස්සකට යන්නේ නැහැ. හිත ඉස්සරහකට යන්නේත් නැහැ. මේ මොහොත හරි සනීප වෙනවා. මේ මොහොතට අපේ හිත දැන් මේ හුළඟ වුණත් අපිට ඇත්තට සනීපයක් එන්නේ හිත සනීපෙන් හිටියොත්. එහෙම නොහිටියොත් අපිට එහෙම එකක් අත්දකින්න අමාරුයි. එම සරල දෙයක් තනිපෙන් ඔහේ මේ මොහොතේ ඔහේ මොනවත් නොකර චුට්ටක් ඉන්න එක. ඉතින් අර හිත ඇතුලෙන් කල්පනා කරන්න තමයි මේ ඔක්කොම කරන්නේ. නිදහස් වෙච්ච හිතකින් නිදහස් වෙච්ච විවේක සිතකින් ස්වාමී වහන්සේ මන් දන්නේ කී දෙනෙක් අද මේම හම් මහත්තයාගේ පණිවිඩය ගිහිල්ලාද කට්ටිය ආවේ. මේක මේ හමුවක් නේද? හමුවක් වැඩසටහනෙම නෙමෙයි.
කියන්නේ මම බලනවා ඉතින් කොළඹවට වැඩ හිටියොත් මගේ යම් අරමුණක් ඔස්සේ යන ගමන් අනිවාර්යයෙන්ම මේ ගිය සතිය තිබුණේ මෙහෙම දැනුම් දෙනවා ඉතින් ඊයේ වගේ තමයි දැනුම් දුන්නේ ශනින් හම්බෙන්න දැන් මෙතන මට යුතුයකමක් වෙලා තියෙනවා නැත්නම් කටියට හම් වෙන ක්‍රමයක් නැහැ ඉතින් ඒක සාධාරණ නැහැ සමහරට කොහෙන් හරි මාව හම් වෙන ක්‍රමයක් තියෙන්න බෑ මොන හරි දෙයක් අහගන්න දැනගන්න අඩු ගානේ මෙහෙම පර්සනලි සම්බන්ධයක් වෙන්න බලමු මෙහෙම තමයි දැන්ට යන්න වෙලා තියෙන්නේ මම තරම් මේ කට්ටිය ගාවට මේ පින්වතුන් ගාවට ළඟමින් ඉන්න කැමති කෙනෙක් නැහැ. ඇත්තටම ආසාවෙන් නෙමෙයි ආසාව නැති කරගෙන. ඉතින් හැබැයි ඒක ක්‍රමයෙන් ක්‍රමයට යන දෙයක්. අපිට ඒක එහෙම නිකන් දැන් කරනවා ආරම කරනවා කියලා කරන්න බෑ. හැබැයි එක රාමුවක එක දෙයක් තුල ඉන්නකොට අනිවාර්යෙන්ම යම් දෙයක් මීටි මීට දන්නේම නැති වෙලාවක සමහරට ඒක උපරිම දේවල් වෙන්න ඉඩ තියෙනවා.